තාක්ෂණික පියවර සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ටෙක්නිකල් ඩෑන් YouTube channel එක සමග අද මේ වීඩියෝ එක මම ඔයාලට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ගොඩක් වෙලාවට ඔයාලා YouTube එකට සම්බන්ධ වෙලා වීඩියෝස් ක්‍රියේට් කරගෙන යම්කිසි මුදලක් ලබන්න උත්සාහ දරනවා ඇති. ඒ හැමෝම වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක මම අරන් ආවේ. ඒ වගේම ගොඩක් වෙලාවට ඔයාලා දන්නවා ඇති YouTube එකේ ඔයාලා මුදලක් ලබන්න මොනටයිසේෂන් අනිවාර්යයෙන්ම ඔන් කරගන්න වෙනවා. එතෙන්දී තව දෙයක් තමයි ඔයාලා 1000 subscriber complete කරගන්න ඕනේ. ඒ වගේම 4000 watch hours complete කරගනිද්දී තවත් ඔයාලා ඉගෙන ගත යුතු බොහෝ දේ තියෙනවා. මේ විශේෂ වීඩියෝ එකත් එක්ක මම අද කතා කරන්නේ මොන වගේ channel කරගෙන යන්න එපාද කියලා තමයි මේ වීඩියෝ එක කතා කරන්නේ. ඒ වගේම මක්වත් එක රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. මේ වීඩියෝ එක පුරාවටම රැඳී සිටියට ඔයාලට යම් කිසි දැනුමක් channel එකක් කරගෙන යන්නේ කොහොමද, ඒ වගේම මොන වගේ channel ද කරන්න නුසුදුසු කියලා තමයි මේ වීඩියෝ එක පුරාවටම කතා කරන්නේ. එහෙනම් ඔයාලා මගේ channel එකට අලුත් සමාජිකයන් subscribe කරන්න අමතක කරන්න bell icon එකත් click කරලා තියාගන්න. මම අලුතෙන්ම වීඩියෝ එකක් දාපුවම ඔයාගේ ළඟට notification ගෙන්න ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එකෙන් වැඩිපුර විස්තර කතා කරමු. පළවෙනි කාරණාව විදිහට කතා කරන්නේ collection of song. ඔයාලා ගොඩක් වෙලාවට ඔයාලා සින්දු අනිත් channel වලින් අරගෙන විනාඩි 45ක ඒ වගේම පැයක වගේ මේ වගේ සින්දු වල කොටස් අරගෙන ඔයාලගේ channel එකට අප්ලෝඩ් කරගන්න. කවදාවත් මේ විදියට collection of song කරන්න යන්න එපා. එතෙන්දී ඔයාලට වෙන්නේ monetisation ගන්න බැරි වෙනවා. එතනදී අනිවාර්යයෙන් මොකද තවත් කෙනෙකුගේ නිර්මාණයක් තමන්ගේ channel එකේ copy කරලා දාන එකේ කිසිම තේරුමක් නැහැ. ඒ වගේම ඔයාගේ වටිනා කාලයක් අපරාධ වෙන එකයි එතනින් වෙන්නේ. ඒ වගේ collection of song කරන්න යන්න එපා. දෙවැනි කාරණාව විදිහට මම පෙන්වන්නේ ඔයාලට මතක ඇති මේ මෑතකදී හඳුන්වා දුන්නු AI video generate. මේ කෙසේද? ඔයාලට ස්ක්‍රිප්ට් එකක් කරන්න පුළුවන්. ඒ වගේම voice over පුළුවන් මෙතන. තමන්ගේ කියලා නිර්මාණයක් කරගන්න පුළුවන් හැකියාව තියෙන්න ඕන. මෙතෙන්දී අඩුම ගන්න තමන්ගේම කියලා voice over එකක් හරි දෙන්න ඕන. AI එකෙන් ඔයා voice over අරගෙන ඒ වගේම videos අරගෙන ඒ වගේම මේ විදිහට කම්ප්ලීට්ම ඔයාලා වීඩියෝ එකක් කරන්න ගියොත් කවදාවත් ඔයාලගේ මේ වගේ channel එකක් කරන්න හිතන් ඉන්නව නම් AI හරහා ඔයාලට කවදාවත් monetisation පිළිබඳව බලාපොරොත්තු තියාගන්න බෑ. completely monetisation ඔයාලට ගන්න බෑ. එතෙන්දී අනිවාර්යෙන්ම AI හරහා ඔයාලා වීඩියෝ කරනවා නම් තමන්ගේ මේ කියලා voice over එකක් හරි තියාගන්න ඕන. එතකොට තමයි value එකක් තියෙන්නේ. තුන්වෙනි කාරණාව විදිහට මම ඔයාලට පෙන්නන්නේ තවත් එක දෙයක් කියනවා. කොහොම හරි ඔයාලා free website වලට ගිහින් copyright free videos අරගෙන ඒ වගේම copyright free music අරගෙන වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේ විදිහට photo upload කරගෙන free ඔයාලා ඒ වගේ videos කරන්න බලාපොරොත්තු වෙනවා. කවදාවත් ඒ දේවල් කරන්න යන්න එපා. මොකද ඔයාලගේ monetisation apply කරන්න ගියාම අනිවාර්යයෙන්ම reject වෙනවා. ඒ කියන්නේ තමන්ගේ නිර්මාණයක් නොමැති නිසා. හතරවෙනි කාරණේ විදිහට මම කතා කරන්නේ ඔයාලා දන්නවා ඇති social media වල තියෙන shorts video copy කරලා ගොඩක් දෙනෙක් කරන්නේ short funny වගේ videos ගොඩක් එකතු කරලා ප්‍රමාණයෙන් වැඩි වීඩියෝ එකක් නිර්මාණය කරගන්නවා. ඒ පමණක් වෙලාවට ඔයාලා Facebook එකකින් වෙන්නේ නැති, Instagram එකකින් වෙන්නේ නැති මේ වගේ වීඩියෝස් එකතු කරලා ඔයාලා ලොකු වීඩියෝ එකක් කරගෙන ඔයාගේ channel එකේ දාලා ඉක්මනට subscriber ගන්න පුළුවන්, ඉක්මනට watch hours ගන්න පුළුවන් කියලා කරන්න පුළුවන්. නමුත් මේ දේවල් කවදාවත් ඔයාලා channel එකක් කරගෙන යනවා නම් මේ content එකත් කරන්න එපා. ඒ මොකද කවදාවත් ඔයාලට monetisation පිළිබඳ බලාපොරොත්තු තියාගන්න බෑ. ඒකයි. පස්වෙනි කාරණාව විදිහට මම කතා කරන්නේ reuse content කවදාවත් YouTube එකේ පාවිච්චි කරන්න යන්න එපා. reuse content එකක් කියන්නේ කවුරු හරි YouTube එකේ දාපු වීඩියෝ එකක් ඔයාලා copy කරලා
ඔයාලගේ channel එකට දාගන්නවා. ඒ තමන්ගේ කියලා අලුතින් දෙයක් දාන්න නැතිව යනවා නම් මෙතෙන්දී ඔයාලා හිතනවා නම් ඉක්මනට subs 1000 ගන්න ඒ වගේ watch hours 4000 ගන්න පුළුවන් කියලා. ඒ ගත්තත් කවදාවත් ඔයාලට monetisation ගන්න බෑ. monetisation අනිවාර්යයෙන්ම reject වෙනවා. මොකද තමන්ගේ කියලා මෙතෙන්දී දෙයක් නොමැතිකම කෙලින්ම ඔයාලා මේ views ගන්න ඒ වගේම subs ගන්න watch hours ගන්න ඒ වගේ දෙදී තැනකදී මේ ක්‍රියාකාරකම කරනවා නම් ඔයාලට කවදාවත් monetisation පිළිබඳ බලාපොරොත්තු තියාගන්න බෑ. මම හිතන්නේ ඔයාලා මේ පිළිබඳ මේ ක්‍රම පහ මේ ඔයාලා කවදාවත් අලුතින් YouTube එකට ඇතුල් වෙන්න ඉන්නව නම් මේ channel කරගෙන යන්න එපා කවදාවත්. ඒ කියන්නේ ඔයාලට monetisation පිළිබඳ මුදලක් ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලගේ කාලය අපරාධ වෙන්න පුළුවන් මේ කරන කැපකිරීමත් එක්ක. ඒ නිසා ඔයාලා YouTube channel එකක් කරන්න තව ideas ගන්න ඕන නම් මේ ඉහළ තියෙන i button එක click කරලා ඔයාලා ඒ පිළිබඳ channel ideas වලට අධිතරම් තියෙනවා. මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාටම රැඳී සිටියට බොහොම ස්තුතියි. හැම දිනාටම තෙරුවන් සරණයි.